මම ඔයාලට කියලා දෙන්න හදන්නේ පෑන් එකේ පාන් හදන හැටි. මෙන්න රෙසිපි එක. පාන් පිටි ග්‍රෑම් 400යි, ඊස්ට් ග්‍රෑම් 7යි, සීනි තේ හැඳි 2යි, ලුණු තේ හැඳයි, වතුර මිලිලීටර් 200යි. අපි බලමු හදන විදිය. භාජනයකට පාන් පිටි ටික දාගන්න. ඒ වගේම සීනි ටික දාගන්න. ඊස්ට් ටික දාගන්න. මේ ටික හොඳට මිශ්‍ර කරගන්න. පිටිත් එක්ක කලවම් වෙන විදිහට මිශ්‍ර කරගන්න. ලුණු මේ වෙලාවේ දැම්මත් කමන්නේ. පස්සේ දාන්නත් පුළුවන්. මම දැම්මේ පස්සේ. ඊට පස්සේ වතුර මිලිලීටර් 200 එකතු කරලා හොඳට අනා ගන්න. මේක හොඳට අනනකොට ඇතේ ඇලෙනවා. නමුත් ටිකක් වෙලා අනාගෙන යනකොට ඒක හොඳට බෝලයක් වගේ එකතු වෙනවා. මම දැනුයි ලුණු දැම්මේ. දැන් මෙහෙම හොඳට එකට එකතු වෙන මට්ටමට ආවහම ලෑල්ලක් උඩට අරගෙන මෙන්න මේ විදියට ඩෝ එක අනා ගන්න. සාමාන්‍ය වෙලාවක් ඇනුනහම ඇති. ඊට පස්සේ අපි මේ ඩෝ එක භාජනයකට දාලා තෙල් ටිකක් උඩින් තවරලා පැයක් පැත්තකට කරලා තියෙනවා. ඊට පස්සේ අපි පැයකින් නැවත අරගෙන ඒක ආයෙමත් මේ විදිහට ඒකේ පිරීලා තියෙන වාතය ඉවත් කරගන්නවා. ඊට පස්සේ අපි ආයෙත් ඒක පැය භාගයක් වෙන තැටියකට දාලා වහලා තියාගන්නවා. ඒක නැවත පෑන් එකකට තෙල් ටිකක් ගාගෙන පෑන් එකේ දාලා අපි අර රොටියක් වඩවනවා වගේ ටිකක් පෑන් එකට තද කරගන්න ඕනේ. ගොඩාක් තද කරන්නේ නැහැ. සාමාන්‍ය විදිහට තද කරගන්නවා. ඊට පස්සේ ඒක අපි ලිපේ තියලා ඔයගලන්ට පුළුවන් නම් තැටියක් උඩ තියන්න පුළුවන්. සාමාන්‍ය මට්ටමේ ගින්දර තියාගෙන ආපහු අනිත් පැත්ත හරවගෙන ආපහු ලිපේ තියනවා. එහෙම ටික වෙලාවක් තියෙන්න ඇරලා මට නම් මේකට ඔක්කොටම ගියේ ලිපේ තියන්න විනාඩි 10ක් විතර. දැන් බලන්න හොඳ සොෆ්ට් එකට අපේ පාන් එක හැදිලා තිනවා. ටිකක් නිමෙන්න තියලා ඕනේ කපන්න. මේ බලන්නකෝ පාන් එකේ ඇතුළත් හොඳට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලත් හදලා බලන්න. මගේ වීඩියෝ එක ඔයගලන්ට හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් දාලා ෂෙයා කරන්න. ඉතින් මේ මගේ පළවෙනි වීඩියෝ එක මගේ channel එකත් subscribe කරන්න, bell button එකත් click කරන්න. එතකොට මම ආයෙ දාන වීඩියෝස් ඔයගලන්ට ඒ වෙලෙම බලා ගන්න පුළුවන්.